උන්ව දැකලා කින්දරට හිනා. උඹ ඉගෙන ගනින් බලන් ඉඳලා මං කරන දිහා. උඹ ලියන දේවල් දැකලා අපේ අත්වලට හිනා. මං අඟුරු දිහා බලන් ගින්න මැද්දටම ගියා. වසන්න බෑ දෙපැත්ත කන මිනිස්සු එක්ක කොහොමවත්. මොලෙන් හිතන්න ගත්ත හින්දා බෙරිලා ඉන්නේ මෙහෙමවත්. මිනිස්සු තමයි අපායේ දිව්‍ය ලෝකයකට යා කළේ. මං නිහඬයි ඇඟ ඇතුලේ ඉන්න තිරිසනයි කතා කළේ. පවට ලෙන්ගතු යකාගේ බැල්ම වැටුණු ජීවන රටාව හිතුවක්කාරකම පොවන්නේ මට බලෙන්ම. තිබුණ ඕන තරමක හේතු මට නිষ্කාරණේ මැරෙන්න. උඹ පින්සලක් හොයද්දි චිත්‍රයන් තමන් ඇඬෙන්න. කාලකණ්ණි මිත්‍රයා අන්තරාය ඖෂධ. උඹට තියෙන්නේ උඹට බැරි දේ මං කරපු අවුලක. සරලයි පිරිමි භාග මාරුවයන් ගවුමට. සීතලේ හැදිච්ච උන් ඔරොත්තු නෑ බං අව්වට. වැමට කරන හානියක් අඳුරගත්ත පානියත් අවස්ථාවාදී හැත්ත කෝ වරෙන් මෙතන වාසියක්. උඹලා කියන අකුරු හෝඩියෙත් නැති. ගේමේ රඟන සිඟිති හැත්ත මොන්ටිසෝරියෙත් ඇති. පළමු අදන ගලප ගද්දි වයස 15ක් ඇති. මට බනින එවුන් මගේ සින්දු අහලවත් ඇති. කවුද සල්ලි ගැන කතාව ගෙදර වහලවත් නැති. උඹ වචන දැම්මේ මට නම් අවදානමක් ඇති. Yeah.